Hi Lankan in Israel YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔබත් සමග කතා කරන්නේ SLBFE මගින් නිවේදනය කරලා තියෙන Zoom සම්මුඛ පරීක්ෂණය පිළිබඳව. සහ ඔබ විදේශ සේවා නියුක්ති කාර්යාංශය මගින් විදේශගත වීමට ඉල්ලුම් කරලා තියෙනවා නම් මෙය ඔබට වැදගත් වේවි. ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ සබරගමුව පළාත් විගමනික සම්පත් මධ්‍යස්ථානය විසින් ලියාපදිංචි විදේශ රැකියා නියෝජිත ආයතනය සම්බන්ධ කරගනිමින් පවත්වනු ලබනවා විදේශ රැකියා සූම් සම්මුඛ පරීක්ෂණ වැඩසටහන 2025 9.26 දින පෙරවරු 10 සිට. මෙහි රැකියා කාණ්ඩයන් වන්නේ රියදුරු, බර වාහන හා සැහැල්ලු වාහන, සාත්තු සේවක සේවිකා, කම්කරු සාමාන්‍ය, හොටෙල් ක්ෂේත්‍රයේ රැකියා, ආරක්ෂක සේවය. මෙම වැඩසටහනට සම්බන්ධ වීමට ඔවුන් ඔබට Zoom link එක දීලා තියෙනවා. මම එය පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරන්නම්. විදේශගත වෙන්න ඔබත් කැමැත්තෙන් සිටිනවා නම් ඉතින් 2025 9.26 වෙනි දින පෙරවරු 10ට මෙම Zoom link එක ඔස්සේ පැවැත්වෙන සම්මුඛ පරීක්ෂණයට ඔබත් සහභාගි වන්න. ඉතින් මේ වාගේ තොරතුරු දැන ගැනීමට Lankan in Israel YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම like කරලා කමෙන්ට් කරලා යාළුවෝ අතර ෂෙයා කරගන්න. නැවතත් මේ වාගේ උපකාරක වීඩියෝවකින් ඔබ හමුවට එන්නම්. ඔබට සුබ දවසක්.